Hi, welcome back to my YouTube channel. අද මාර්තු 13 පෝය දවසක්. ඉතින් එන්න මේ උදේ පාන්දරම නැගිටලා අපි මේ කරන්න යන වැඩේ මොකද්ද බලන්න. අපි අද පන්සලේ උපාසක සිල් නැත්තන්ට දාන දෙන්න හිතුවා. ඉතින් ඒකට තමයි මේ රෙඩි වෙන්නේ. මං මුලින්ම අපි එයාලට දෙන පාර්සල්ස් වගයක් පැක් කරා. මගේ වැඩේ ඉවර කරලා මම යද්දී අම්මලා භාගයක්ම වැඩ ඉවරයි. ඊට පස්සේ මම මෙන්න මේ චූටි වැඩේ කරා. මට බාර දුන්නු දෙවෙනි වැඩෙත් මං ඉවර කරලා ඊට පස්සේ පොඩ්ඩක් චෙක් කරා ගෙනියන්න තියෙන බඩු. ගෙදර තියෙන වැඩ ඔක්කොම ඉවර කරලා ඉක්මනින් අපි රෙඩි වෙලා ගියා පන්සලට. බලන්නකෝ පන්සලට යද්දී ඒ තිබුණ විව් එක මීදුමත් එක්ක මාරම ලස්සනයි. පන්සලට ආවට පස්සේ ගොඩාක් වීඩියෝස් ගන්න බැරි වුණා. මං ගත්ත වීඩියෝ ක්ලිප්ස් ටිකක් එකතු කරලා මම වීඩියෝ එක කන්ටිනියු කරගෙන යනවා. මමයි නංගි එකතු වෙලා මුලින්ම පහන් පත්තු කරලා මල් පූජා කරා. බුද්ධ පූජාවත් පූජා කරලා අපි දානේ බෙදන්න පටන් ගත්තා. පන්සලේ දාන ටික ඉවර කරලා අපි ගෙදර ආවා. ගෙදර ආවට පස්සේ මං පොඩ්ඩක් බිසි වුණා. ඉතින් වීඩියෝ එක මෙතනින් ඉවරයි. වීඩියෝ එක දිගටම බැලුවට ඔයාලට thank you. ආයෙත් ඉක්මනින් දවසක වීඩියෝ එකකින් හම්බෙමු. වීඩියෝ එක දිගටම බලපු ඔයා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. බයි.